Today we are going to see a number of passages from the Bible because what we are going to speak is not an easy topic. අද දවසේ අපි ඉගෙන ගන්න මාතෘකාව එක සරල දෙයක් නෙවෙයි නිසා ඒක ටිකක් අපහසු අමාරු දෙයක් නිසා අපි දේව වචනයේ තුල බයිබල් පද කීපයක් අපි බලන්න යනවා. So in order to tell you, I have put the verses in English and Sinhala on the board. ඒ නිසා අද දවසේ අපි කියවන්න යනවා මේ පද ඔබට පහසුවක් වෙන පිණිස ඉංග්‍රීසි භාෂාවෙන් ඒ වගේම සිංහල භාෂාවෙන් අපි තීරණය මත ඔබට දමන්න යනවා. We are going to speak about a difficult topic in the Bible. අද දවසේ අපි දේව වචනේ ඉතා අමාරු මාතෘකාවක් ඔස්සේ අපි කතා කරන්න යනවා. That is related to the end times and there are events that will happen. ඒක සම්බන්ධ වෙන්න යනවා අවසාන කාලේ කාරණා සමග අවසාන කාලේ සිද්ධ වෙච්ච යනා වූ කාරණා සමග. Let us remind ourselves. දැන් අපි අපේ මතකයට ගමු අපි ලබාගත්තු දේවල්. Jesus wants us to be prepared when he will come again. යේසුස් වහන්සේ නැවත පැමිණෙන විට උන්වහන්සේට අවශ්‍යයි අපි සූදානම් සහිතව සිටීම. He will never tell us the exact day and time. උන්වහන්සේ කියන්නේ යන්නේ නැහැ හරියටම මේ දවසේ එනවා කියන එක ගැන උන්වහන්සේ අපිට කියන්නේ යන්නේ නැහැ. But he has told us many signs so as to know when and be ready. ඒ නිසා උන්වහන්සේ බොහෝ ලකුණු අපිට පෙන්වනවා. ඒ පෙන්වීම තුළින් උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා ඒ කාල ලකුණු කරන කොටගෙන අවසාන කාලේ කවදද සිද්ධ වෙන්නේ යන්නේ කියන දේ ගැන. These explanations, these signs of Jesus, we can find them in Matthew chapter 24 and 25. දැන් අපි මේ යේසුස් වහන්සේගේ පැමිණීම සම්බන්ධ ලකුණු අපිට පැහැදිලි කිරීමක් වශයෙන් අපිට දකින්න පුළුවන් ශ්‍රද මතෙව් 24 25 පරිච්ඡේද තුල Mark 13, මාර්ක් 13 වෙනි පරිච්ඡේදයේ Luke 21. ලූක් 21 වෙනි පරිච්ඡේදයේ. And let's open our Bibles in Matthew 24:3. අපි දැන් පෙරළමු ශ්‍රද මතෙව් 24 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදය. We'll start from there and later we'll come to today's study. අපි ඒ ස්ථානයෙන් ආරම්භ කරමු. ඊපසු අද දවසේ අධ්‍යයනය සඳහා අපි පැමිණෙමු. In Matthew 24:3, let us read it. අපි කියවමු ශ්‍රද මතෙව් 24 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදය. As Jesus was sitting on the Mount of Olives, the disciples came to him privately. Tell us, they said, when will this happen? And the question was about the destruction of the temple. And what will be the sign of your coming and the end of the age? උන්වහන්සේ ඔලිව කන්දේ වැඩහුන් කල ගෝලියෝ තනිව උන්වහන්සේ ළඟට ඇවිත් ඒ දේ කොයි කලක සිද්ධ වන්නේද ඔබ වහන්සේගේ ඊමට ලෝකාන්තිමේට ලකුණු කිනෙක් දැයි අපට කිව මැනවයි කිවෝය.
And Jesus first answered the first question about the destruction of the temple of God in Jerusalem. දැන් අපි උන්වහන්සේ ප්‍රථම උන්වහන්සේගේ පිළිතුරේ සඳහන් වෙච්ච යනවා ඒ දේව මාලිගාවේ විනාශය පැමිණෙන්න යන්නේ කොයි අවස්ථාවේද කාලයේද කියන එක ගැන. Jesus spoke these words in the year 33 AD. යේසුස් වහන්සේ මේක කතා කරා වර්ෂ 33 වර්ෂයේදී වර්ෂ 40 years later, what Jesus said, it happened and the temple was destroyed. ඒ ආකාරයෙන්ම වසර 40කට පසුව යේසුස් වහන්සේ පැවසු ආකාරයට ඒ දේව මාලිගාව විනාශයට පත්වනු ලැබුවා. And Jerusalem was destroyed. යෙරුසලම ඒ තුලින් විනාශයට පත්වනු ලැබුවා. And then Jesus took us to the end times, which is our time. දැන් යේසුස් වහන්සේ පසුව අපිව රැගෙන ආවා අවසාන කාලේ, ඒ කියන්නේ දැන් අපි ගත කරන මේ කාලය වෙතට. And he said in the year 33, උන්වහන්සේ පැවසුවා වර්ෂ 33 දී Jerusalem will be trampled by the Gentiles until the times of the Gentiles are fulfilled. අන්‍ය ජාතීන් යෙරුසලමේ පිරෙනතුරු අන්‍ය ජාතීන් යෙරුසලම යටත් කරගනු ලබනවා කියලා උන්වහන්සේ වර්ෂයේදී පැවසුවා. Jerusalem from that year until 1967, it was not under the Israelites. දැන් එම යේසුස් වහන්සේ පවසපු කාලයේ සිට 1967 වර්ෂයේ කාලය දක්වා ඒ යෙරුසලම කියන නගරය එම සෙනගට ආයිති නොවිලා තිබුණා. What Jesus said in the year 33 was fulfilled in the year 1967. යේසුස් වහන්සේ 33 වර්ෂයේදී පවසපු දේ 1967 වර්ෂයේදී ඒක සනාථ වෙනු ලැබුවා. So that is a sign of the end times. මේක අවසාන කාලේ ලකුණක් වෙච්ච යනවා. And then Jesus answered the second question. දැන් යේසුස් වහන්සේ දෙවෙනි ප්‍රශ්නයට උත්තර සලසමින් සිටිනවා. What are the signs before you come again? ඔබ නැවත පැමිණෙන ප්‍රථම තිබෙනා වූ ලකුණු මොනවාද? And Jesus gave many signs. යේසුස් වහන්සේ පවසමින් බොහෝ ලකුණු වහන්සේ දෙනු ලැබුවා. Like deception. හරියට people will deceive. මනුෂ්‍යයන් විසින් මුලා කරනු ලැබීම. Greater earthquakes getting stronger and stronger. ඒ වගේම ඉතා දරුණු භූමිකම්පාවල් ඉතා දරුණු ලෙස සිදුවනු ලැබීම. Wars, famine. ඒ වගේම විවිධ නියඟයන්, විවිධ යුද්ධයන්. Diseases. ඒ වගේම විවිධ රෝගයන්. All these things are becoming more and more in our days. අපේ කාලය වන විට මේ සියලුම පැවසුවා වූ කාරණා දිනෙන් දින ඉතා දරුණු ලෙස පැමිණෙන්න යනවා. And in Matthew 24:14, he gave the sign which will indicate that he's coming very soon. උන්වහන්සේ ඉතා ඉක්මනින් පැමිණෙනවා කියන කාරණය සනාථ කරමින් ඇතුළත් කරමින් උන්වහන්සේගේ වචනේ ශ්‍රී මතේ 24 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයේ ඒ දේව ලකුණු උන්වහන්සේ දෙනු ලබනවා. He said, let's go Matthew 24:14. අපි යමු දැන් ශ්‍රී මතේ 24 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදයට. And this gospel of the kingdom will be preached in the whole world as a testimony to all nations, and then the end will come. රාජ්‍යයේ මේ සුභාරංචිය සියලු ජාතීන්ට සාක්ෂියක් පිණිස ලොව මුළුල්ලේ ප්‍රකාශ කරනු ලබන්නේය. එවිට අන්තිමය පැමිණෙන්නේය. So Jesus says, when all the nations will hear the good news, දැන් යේසුස් වහන්සේ පවසනවා මුළු සකල ජාතීන්ම මුළු ලෝකවාසීන්ම උන්වහන්සේගේ සුභාරංචිය අසන විට, and also we read in the book of Revelation, හරියට අපි එළිදරව් පොතේ කියවා වගේම in front of Jesus there will be people from every tribe, every nation, every language. සියලු භාෂාවකින් සියලු ගෝත්‍රය වලින්ම සියලු ජාතීන්ගෙන්ම යේසුස් වහන්සේ ඉදිරියේ සෙනග උන්වහන්සේ තුල සිටින්න යනවා. Amen. So in front of Jesus at the end times, there will be people from every nation. There will be Sinhalese. ඒ වගේම දැන් යේසුස් වහන්සේ ඉදිරියේ අවසාන කාලේ උන්වහන්සේ ඉදිරියේ සියලු ජාති සිටින යනවා. ඒ කියන්නේ සිංහල ජාතිය, Tamil, ද්‍රවිඩ ජාතිය,
Karnataka, කර්ණාටක ජාතීන්, Malayalam, මලයාලම් ජාතීන්, Pakistani, පාකිස්තාන් ජාතීන්, Cypriots. Cyprus දේශයේ ජාතීන්. So when there is one person from every nation at least believing in Jesus, that means this sign is fulfilled. අදුම තරමේ මෙම ජාතීන්ගෙන් එක්කෙනෙක් හරි ක්‍රිස්තුස් වහන්සේව පිළි අරගෙන සිටිනු ලැබුවහොත් උන්වහන්සේ ඉදිරියේ මේ සෙනග සිටගනු ලබන්නට යනවා කියන ලකුණ උන්වහන්සේ දෙනු ලබනවා. Amen. And today, except missionaries going to speak the good news, දැන් අද දවසේ මේ වර්තමාන කාලේ උන්වහන්සේගේ මිෂනාරිවරු උන්වහන්සේගේ සුභාරංචිය ගෙන යන හැරවෙනුවාට there is technology. විවිධ තාක්ෂණයන් So the good news can go by radio, by satellite television. ඒ තුලින් විවිධ රේඩියෝ තුලින් ඒ වගේම විවිධ සැටලයිට් කියනවා මෙම විද්‍යුත් දේවල් පාවිච්චි කරමින් Through internet. ඒ වගේම අන්තර්ජාලය තුලින් So people will believe in Jesus, and the numbers show that we are very near to the completion. මේ කාරණා තුලින් යේසුස් වහන්සේව දවස ගානේ මනුෂ්‍යයන් විශ්වාස කරන්න යනවා මෙම ගණන් අපට පෙන්වනු ලබනවා යේසුස් වහන්සේගේ පැමිණීම තාම සමීපයි සම්පූර්ණ වෙමින් යනවා කියලා. Because Jesus, all nations will hear. It doesn't mean that everybody will believe. ඒකෙන් අදහස් කරනවා සියලු ජාතීන්ට මේ සුභාරංචිය ඇසෙන්න යනවා. ඒකෙන් අර්ථවත් කරන්නේ නැහැ හැම කෙනෙක්ම විශ්වාස කරන්න යනවා කියලා. But they will hear. නමුත් හැම කෙනෙක්ම මේක අසන්න යනවා. And that is why also we go for evangelism. ඒක නිසායි ඒ වගේම අපි සුභාරංචිය සඳහා යන්නේ. Because Jesus wants more people to hear. හේතුව යේසුස් වහන්සේට අවශ්‍යයි බොහෝ සෙනග මේ රාජ්‍යයේ සුභාරංචිය සීම. And as more evangelism we do, it's like saying to Jesus, we want you to hurry up coming, so we go for evangelism. අපි බොහෝ උන්වහන්සේට මේ සුභාරංචිය තුල යෙදෙන විට අපි ඒකෙන් ප්‍රකාශ කරනු ලබනවා ස්වාමිනී ඔබගේ පැමිණීම ඉතා ඉක්මනින් වෙන්න ඕන ඔබ පැමිණෙන්න කියන අදහස ඇතිව වගේ. Amen. So this sign of his coming is almost fulfilled today. දැන් අද දවසේ උන්වහන්සේගේ මෙම පැමිණීමේ ලකුණු බොහෝ දුරට සනාථ වෙමින් ස්ථීර වෙමින් සම්පූර්ණ වෙමින් පැමිණෙනවා. Amen. And then Jesus continues to explain in more details what will happen the last years just before he will come. ඒ නිසා දැන් උන්වහන්සේ තව දුරටත් පැහැදිලි කරමින් උන්වහන්සේ පවසනු ලබනවා උන්වහන්සේගේ පැමිණීමට පෙර වර්ෂය තුල අවසාන කාලය තුල සිද්ධ වෙච්ච යන්නේ මොකක්ද කියලා. And he starts speaking about a person that will come just before the second coming of Jesus. යේසුස් වහන්සේගේ දෙවනි පැමිණීම සිද්ධ වෙන්න ටිකකට ප්‍රථමයෙන් එක පුද්ගලයෙක් පැමිණෙන්න යනවා කියන එක ගැන උන්වහන්සේ ලකුණු දෙන්න යනවා. This person has a name, and many of you may have heard it. It's the name of Antichrist. මෙම පුද්ගලයාගේ නම මේ වෙන විටත් ඔබ බොහෝ අය මේක අස්සලා ඇති අන්තක්‍රිස්තුස් කියනවා. This is a real person that will come. මෙම පුද්ගලයා සත්‍ය සැබෑ මිනිසෙක්. And now Jesus explains some things that will happen just before his second coming. එනිසා උන්වහන්සේගේ පැමිණීම සිද්ධ වෙන්න ප්‍රථමයෙන් ඉතා ඉක්මනින් මේ කාලය තුලදීම වගේ මෙම පුද්ගලයාගේ පැමිණීම ගැන සඳහන් කරනු ලබනවා. The message of Jesus to all of us is, get ready, I am coming soon. එනිසා අපි හැම කෙනෙකුටම උන්වහන්සේ ඔබ හැම කෙනෙකුටම දෙන පණිවිඩය නම් උන්වහන්සේ ඉක්මනින් පැමිණෙන්න යනවා. එනිසා ඔබ සූදානම් වෙන්න කියන එක ගැනයි. Amen. Are you ready? ඔබ සූදානම්ද? We must be ready. අපි සූදානම් විය යුතුයි අනිවාර්යෙන්ම. Amen. Now we go to Matthew 24:15 and 16. දැන් අපි යනවා ශුද්ධ මතේ 24 වෙනි පරිච්ඡේදයේ 15 සහ 16 පද. This is one of the difficult passages in the Bible. That is why we will go slowly so we can understand it. දේව වචනේ තිබෙනා විතා අපහසු අමාරු පදයක් වෙච්ච යනවා මේ පදය. ඒක නිසායි අපි ඉතා හිමීට සරල වේදේ සදා යොමු වෙච්ච යන්නේ. Let us read it first
And then I will say a few words about Antichrist. අපි ප්‍රථමයෙන් කියවමු ඊට පස්සේ අන්තික්‍රිස්තුස් ගැන එතුමා අපට පැහැදිලි කරાવી. Now Jesus says, so when you see standing in the holy place the abomination that causes desolation spoken of through the prophet Daniel, let the reader understand. Then let those who are in Judea flee to the mountains. එබැවින් අනාගත වක්තෘ දානියෙල් විසින් කියන ලද පාලු කරන පිළිකුල ශුද්ධස්ථානයේ තිබෙනවා නුඹලා යම් කලක දක්නමුද කියවන්නා තේරුම් ගනිවා එකල යුදෙව් සිටින්නෝ කඳුවලට පලා ගෙතුවා. If I ask you what did you understand reading this verse, you will tell me either nothing or very little. ඔබගෙන් මම ඇසුවොත් මේම පදය කියවීම තුළින් ඔබ මොකක්ද අවබෝධ කරගත්තේ කියලා ඔබ සමහරක් අය කියාවි කිසිම දෙයක් තේරුනේ නැහැ කියලා සමහරක් ඔබ කියාවි ටිකක් තේරුණා කියලා. But before coming to explain, let me say a few words about this person that Jesus says he will come before I come, and his name is Antichrist. දැන් අපි මේ පදයට යන්න ප්‍රථම යේසුස් වහන්සේ පැවසුවා උන්වහන්සේගේ පැමිණීමට ප්‍රථම පැමිණෙන්න යන්නා මෙම පුද්ගලයා අන්තික්‍රිස්තුස් ගැන අපි ඔබට පවසන්න සමාන කාරණා කිහිපයක්. Now let us examine the word Antichrist. දැන් අපි අන්තික්‍රිස්තුස් කියන මෙම දේ ගැන අපි මේ පදය ඒ වචනය අපි බලමු පැහැදිලිව. And this is a Greek word. මේක ග්‍රීක වචනයක් වෙන්න යනවා. And it means instead of Christ, යේසුස් වහන්සේ වෙනුවට or in the place of Christ, එසේත් නැත්නම් යේසුස් වහන්සේගේ ස්ථානය ගනු ලැබීමට, or it also means against Christ. ඒ වගේම අර්ථයක් දෙනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේට විරුද්ධව. So this person will come and he will want to take the place of Christ, the place of Jesus. එම නිසා මෙම පුද්ගලයා පැමිණෙන්න යනවා. දැන් මේ පුද්ගලයාට අවශ්‍ය වෙනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ස්ථානය ඔහු පැහැර ගන්න නැතිනම් ගනු ලබන්න. As a savior of the world. හරියට ලෝකේ ගැලවුම් කාර්යයා වගේ. But he also will fight Christ because it means also against Christ. ඒ වගේම ඔහු ක්‍රිස්තුස් වහන්සේ සමග සටන් කරන්න යනවා. ක්‍රිස්තුස් වහන්සේට විරුද්ධව නිතරම සිටින්න යනවා. Antichrist is a man of Satan. අන්තික්‍රිස්තුස් සාතන්ගේ මිනිසෙක් වනු ලබන්න යනවා. And from what we will see and as we study later today, we will understand that he's a great leader, human leader. අපි දකින්න යනවා අපි පස්සුව කියවන්නා වූ පද තුල අධ්‍යයනය කරන්නේ යන විට මනුෂ්‍යයන්ව නියෝජනය කරන්නා වූ ඉතා බලවත් නායකයෙක් වශයෙන් සිටින්න යනවා. He will come and give solutions to many problems that people have. මනුෂ්‍යයන්ට තිබෙනා වූ විවිධ ප්‍රශ්නවලට පිළිතුරු දෙන්නා වූ පුද්ගලයා බවට මේ පුද්ගලයා පත් වෙන්න යනවා. He will promote himself as the savior of the humanity. ඔහු පෙන්වුම් කරන්න යනවා ඔහුගේ ස්වභාවය පෙන්වුම් කරන්න යනවා ඔහු ලෝකේ ගැලවුම් කාර්යයා කියලා. Probably he will be a political person and he will have a government that will extend to many countries. දැන් ඒ වගේම මොහු දේශපාලකයෙක් විදි ආකාරයෙන් කටයුතු කිරීම සඳහන් වෙච්ච යනවා. ඒ කරන කොටගෙන බොහෝ දේශයන් වල ස්ථානවල ඒ දේශපාලනිකේ කටයුතු වල ඒ සදා බලපාන්න යනවා. He will control the economy of the countries. ඒ වගේම දේශීය ආර්ථිකය ඔහු හසුරවන්න යනවා. And already today you see many countries have problems with economy. ඔබ දකිනවා ඒ කාරණා තුල අද දවසේ මේ දේශය තුලද බොහෝ ස්ථානවල ඒ ආර්ථිකය සම්බන්ධ ප්‍රශ්න මතුවෙමින් තිබෙනවා. He will come and say, I am a man of peace. ඔහු පැමිණිලා කියන්නේ යනවා මම සමාදානයේ මිනිසෙක්. And most of the world will accept him and will follow him. රටේ බහුතරයක්ම ඔහුව පිළි අරගෙන ඔහුව අනුගමනය කරන්න යනවා. For a short time, he will be the strongest person on earth. ඉතා කෙටි කාලයක් තුළ මේ මිහි පිට නැතිනම් භූමිය පොළව මත ඔහු ඉතා ශ්‍රේෂ්ඨ මිනිසෙක් බවට පත් වෙන්න යනවා. The word of God says that he will rule for 7 years. ඔහු දෙවනාස්ගේ වචනේ කියනවා වර්ෂ 7ක් තිස්සේ ඔහු පාලනය කරන්න යනවා කියලා. The first 3.5 years
he will appear as very good and most of the world will follow him. ප්‍රථම වර්ෂ 3මාර කාලය තුල ඔහු යහපත් පුද්ගලයෙක් විදියට මිනිසයාට ඔබ පෙන්වුම් කරන්න යනවා. ඔහු යහපත් තැනැත්තෙක් විදියට ඒ තුලින් මිනිසයන් ඔහුව අනුගමනය කරන්න යනවා. The second 3.5 years, දෙවෙනි වසර 3මාර කාලය තුල he will show his true face and anyone that does not follow him will be persecuted. ඉන් පසුව ඔහු පෙන්වන්න යනවා ඔහුගේ සැබෑ ස්වරූපය. ඒ කරන කොටගෙන මිනිසයන් ඔහුව අනුගමනය නොකරනවා නම් නොකරන මිනිසයන්ව ඔහු වද දෙන්න යනවා. වද ස්වභාවයට විවිධ දේවලට මිනිසයන්ව පෙළන්න යනවා ඔහු. Especially Christians, true Christians that start remain faithful to Jesus will suffer a lot. විශේෂයෙන්ම ක්‍රිස්තුස් වහන්සේ තුල ස්ථිරත්වයෙන් ඇදහිල්ලෙන් සිටිනා සෙනග බොහෝ පීඩා විඳින්න යනවා මේ පුද්ගලයා නිසා. Antichrist will force those that follow him to have a mark on their forehead or on their hands. දැන් මේ මාන්ත ක්‍රිස්තුස් අනුගමනය කරන මිනිසයන් තුල ඔහු ඔහුගේ ශරීරේ නළල පිට ඒ වගේම අතේ ලකුණක් දෙන්න යනවා. And those that don't follow him will not have the mark. දැන් ඔහුව අනුගමනය නොකරන අයට මෙම සලකුණු නැති වෙන්න යනවා. සලකුණු නැති අයට And they will have to hide. ඒ නිසා මෙම සලකුණු නැති ඔහු අනුගමනය නොකරන අයට සිද්ධ වෙනවා මේ පුද්ගලයාගේ සැඟවෙන්න. At the end of the 7 years, වසර 7 අවසාන කාලයේදී Antichrist will come to a war against those that don't follow him. ඔහුව අනුගමනය නොකරන සෙනගට විරුද්ධව ඔහු යුද්ධයක් ප්‍රකාශ කරන්න යනවා. And that will take place in a place called Megiddo. මේක Megiddo. Okay. මකිඩෝනිය කියන ස්ථානයේ ගනු ලබන්න යනවා. Or otherwise it is called Armageddon. ඒ නැතිනම් තව අර්මගදෝ කියන ඒ වචනේ ප්‍රකාශ කරනවා. It will be the final battle on earth. මේක ලෝක භූමිය මත සිද්ධ වෙනා අවසාන යුද්ධය වෙන්න යනවා. At that time Jesus will come and Antichrist will be defeated and destroyed. ඒ අවස්ථාවේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණෙන්න යනවා. ඒ තුලින් මෙමාන්ත ක්‍රිස්තුස් පරාජය වෙලා ඔහු පලා යන්න යනවා. Are you with me? ඔබ මා සමගද? Okay. Many people ask and wonder how the people will follow a person like this. දැන් බොහෝ මිනිස්යන් අහනවා ඒ වගේ මොන් පුදුමයට පත් වෙනවා මේ වගේ තැනැත්වෙක්ව මිනිස්යන් අනුගමනය කරන්නේ කොහොමද? He will not appear as a bad person. ඔහු නරක පුද්ගලයෙක් විදියට නෙවෙයි පෙන්눔 කරන්න යන්නේ හැසිරෙන්න යන්නේ. He will appear good, interested for the good of every person. ඔහු හැසිරෙන්න යනවා ඉතා යහපත් පුද්ගලයෙක් හැම කෙනෙක් ගැන විශේෂත්වයක් දක්වන කෙනෙක් විදියට මොහු හැසිරෙන්න යනවා. He will promise to end the wars. ඒ වගේම ඔහු පොරොන්දු වෙන්න යනවා යුද්ධයන් අවසන් කරනවා කියලා. He will promise one world economy. ඊට පස්සේ ඔහු පොරොන්දු වෙන්න යනවා ලෝකයේ ආර්ථිකය හරියාකාරයට ගෙනෙන බවට. Even one religion for all the world. ඒ වගේම මුළු විශ්වයේම මුළු ලෝකෙටම එකම දහමක් විදියට. And his message will be unity, peace, safety. එනිසා ඔහු කතා කරන හැම පණිවිඩයකම සමාදානයේ තිබෙන බවත් එකමුතුකම එකඟකම තිබෙන බවත් ඔහු ප්‍රකාශ කරන්න යනවා. So he will appear as an angel of light. එනිසා ඔහු පෙන්눔 කරන්න යනවා ඔහු ආලෝකයේ දේව පුත්‍රයෙක් බවට. That is why many countries and many people will follow him. ඒක නිසායි බොහෝ දේශවල බොහෝ සෙනග ඔහුව අනුගමනය කරන්න යන්නේ. Now, as we are living in the last days, possibly this person is alive today. දැන් අපි මේ අවසාන කාලයේ ජීවත් වන නිසා බොහෝ අනිවාර්යෙන්ම මේ පුද්ගලයා දැන් ජීවත් වනු ලබනවා. But the time of his appearance has not come yet. නමුත් ඔහු මිනිසයන්ට පෙනෙන්න යන්නව ඉදිරිපත් වෙන්න යන්නව එම කාලය තාම පැමිණිලා නැහැ. I tell you this to have your eyes open.
මෙදේ ඔබට මම පවසන්නේ ඔබේ දෙනෙත් ඔබ විවෘතව තබා ගන්න යුතු නිසා. Because he will appear as a leader, as a politician possibly, that will find solutions to many problems and people will lack him. මක්නිසාද හේතුව මොහු පෙනෙට යනවා දේශපාලනඥයෙක් වශයෙන් ඒ සම්බන්ධයෙන් මනුෂ්‍යයන්ට විවිධ ආකාරයෙන් උදව් කරන්න හැකි බව හැකි ස්වරූපයෙන් ඔහු කටයුතු කරන්නට යනවා. And Jesus tells us this and says, don't be deceived, be careful. එනිසා යේසුස් වහන්සේ මේ දේ අපට පවසනවා ඔබ රැවටෙන්න එපා, ඔබ රැවටෙන්න ඉඩ හරින්න එපා කියලා. Okay, let's go and understand more now. Let's go to 1 John 2:18. එක යොහාන් 2:18 වෙනි පදය. It is difficult to move with your Bibles. I have put it on the board so you can write it. Can you put the next one? ඔබට අමාරු නම් පෙරලන්න ඔබට පුළුවන් පදේ ලියා ගන්න. දැන් අපි තිරේ මත දමන නිසා ඔබට කියවන්න පුළුවන් ස්ථානයේ. I have it both in English and Sinhalese. ඉංග්‍රීසි භාෂාවෙන් සිංහලෙන් මේ දෙකෙන්ම තියෙනවා. Now John is writing here and he says, dear children, this is the last hour. And as you have heard that the Antichrist is coming, even now many Antichrists have come. This is how we know it is the last hour. ප්‍රිය දරුවනි මේ කාන්තිම කාලය විරුද්ධ ක්‍රිස්තුස් එන බව නුඹලා ඇසූ ලෙසම දැනටම බොහෝ විරුද්ධ ක්‍රිස්තුස්වරු නැගිට සිටිති. මේ කාන්තිම කාලයේ බව අපි දනිමුව. ඔව්හු අප කෙරෙන් ගියෝය. Amen. Here the word of God says, when Antichrist comes, you know it's the last hour. Jesus is coming again. දැන් ඔබ මේ ස්ථානයේ පවසනවා ඔබ ඒ අන්තික්‍රිස්තුස් පැමිණෙන බව ඔබ දකින විට ඔබ දැනගන්න යනවා අවසාන කාලයේ පැමිණෙන්න යනවා යේසුස් වහන්සේගේ පැමිණීම සිද්ධ වෙන්න යනවා කියලා. But he also says over the years there will be many people like Antichrist, not like the Antichrist that will come at the last. ඒ වගේම මේ ස්ථානයේ පවසනවා මේ වසර පුරාවන් තිස්සේම හරියට අන්තික්‍රිස්තුස් වගේ පුද්ගලයන් අන්තික්‍රිස්තුස් නියම කෙනා නෙවෙයි වගේ අය පැමිණෙනු ලැබුවා කියලා. But there will be many people that will want to control people, will want people to follow them, which are like people having the spirit of Antichrist. හරියට අන්තික්‍රිස්තුස්ගේ වගේ ආත්මය තිබෙන ඒ වගේ ස්වරූපයෙන් හැසිරෙන මනුෂ්‍යයන් පාලනය කරන්න අවශ්‍ය, මනුෂ්‍යයන් විවිධ ආකාරයෙන් යොමු කරන්න අවශ්‍ය මේ වගේ අන්තික්‍රිස්තුස් වගේ ඉන්න පුද්ගලයන් මේ වසර ගණනාව තුළ පැමිණෙන්න යනවා කියලා. And it is true over this 2000 years. ඒක සත්‍යයක් මේ වසර 2000 පුරාවටම. There have been political leaders that will behave like the Antichrist. අන්තික්‍රිස්තුස් වගේ සමහර දේශපාලඥයන් හැසිරලා තිබෙනු ලබනවා. Like 30 years after Jesus, it was an emperor Nero that he tried to destroy and kill many people. යේසුස් වහන්සේට පසුව හරියට නීරෝ අධිරාජ්‍යය ඔබ දකිනවා බොහෝ සෙනගෝ විනාශයට පත් කරනු ලැබුවා. But what we see over the last days, නමුත් අපි දකිනවා මේ අවසාන කාලයේ වසර තුල අපි බලන විට many people, not only politicians, බොහෝ සෙනග දේශපාලඥයන් විතරක් නෙවෙයි, but unfortunately even in the church, නමුත් අවාසනාවන්ත ලෙස සභාව තුල හෝවේවා they want to control others and they want others to follow them, only them. ඔවුන්ට අවශ්‍යයි සෙනගව පාලනය කරන්න. ඒ තුලින් මේ පුද්ගලයාට අවශ්‍යයි ඔවුන්ව මේ සෙනග අනුගමනය කරන්න. Which are signs that the spirit of Antichrist is in operation, preparing the ground for the Antichrist, the last Antichrist. මේකෙන් අදහස් කරනු ලබනවා ඒ අන්තික්‍රිස්තුස්ගේ ආත්මයේ වගේ ස්වභාවය මේ මනුෂ්‍යයන් තුළ ඇති කරමින් ඔවුන් ඒ භූමිය නැතිනම් පසුබිම සකස් කරනවා නියම අන්තික්‍රිස්තුස්ගේ පැමිණීම වෙනුවෙන් කියලා. Unfortunately, even in the church, you can find either pastors or workers of Jesus that they want people to follow them,
and control. They want to control their lives. ඉතා අවාසනාවන්තයි ඒ කාරණය ඇසීම සභාව තුළදී වේවා සමහර විට දේව ගැටිවරුන් සමහර විට විවිධ නායකයන් ඔවුන් උත්සාහ කරනවා මනුෂ්‍යයන් පාලනය කරමින් ඔවුන් බලාපොරොත්තු වෙනවා මේ මනුෂ්‍යයන් ඔවුන්ව අනුගමනය කරනු ලැබීම. That is the spirit of Antichrist that is among us. මේ අන්තක්‍රිස්තුස්ගේ ආත්මයයි ඔවුන්ව හසුරවනු ලබන්නේ අපි අතර තිබෙනා වූ. You have to be careful. ඔබට ඉතාම පරිස්සම් විය යුතුයි ඔබ. But also be ready because Antichrist is coming. ඒ වගේම ඔබ සූදානම් විය යුතුයි හේතුව අන්තක්‍රිස්තුස් පැමිණෙන්න යන නිසා. Amen. So you have a picture now. දැන් ඔබට මේ ගැන පින්තූරයක් ඔබ ඉදිරියේ තිබෙනවා. Let's go to our original verse. Can you go back? Back please to the first verse. අපි ප්‍රථම අපි පදයේ වෙත දැන් යනවා මුලින්ම කියවුවා. Let us read it and we'll try to explain it because it's an important sign of the end times. අපි මේක කියවමින් ඒක පැහැදිලි කරගනිමු හේතුව මේක අවසාන කාලේ ඉතා විශේෂ ලකුණක් වෙන්න යනවා. I will concentrate on 24:15. Matthew 24:15. දැන් සලකලා බලන්න යනවා 24 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදය. So when you see standing in the holy place the abomination that causes desolation spoken of through the prophet Daniel, let the reader understand. එබැවින් අනාගත වක්තෘ දානියෙල් විසින් කියන ලද පාලු කරන පිළිකුල ශුද්ධ ස්ථානයේ තිබෙනවා නුඹලා යම් කලක දක්නවුද කියවන්නා තේරුම් ගනිවා. So first of all, what will happen, and we will explain what will happen. ප්‍රථමයෙන්ම අපි පැහැදිලි කරන්න යනවා කුමක්ද සිද්ධ වෙන්නේ කියලා. It's something that you will see, everybody will see. ඒක එක කාරණයක් වෙන්න යනවා ඔබ වගේම හැම කෙනෙක්ම දකින්න යනවා. But Jesus says you will see it like everybody, but you must understand what will happen, so you be careful. දැන් යේසුස් වහන්සේ පවසනවා නුඹ දකින්න යනවා හැම කෙනෙක්ම දකිනවා වගේ නමුත් උන්වහන්සේ කියනවා නුඹ තේරුම් ගත යුතුයි මේ සිද්ධ වෙනා වූ කාරණා මොනවද කියලා. Like all the world, you will see, but you must know more than the other people that don't know. හරියට මුළු ලෝකයාම වගේ නුඹ දකින්න යනවා නමුත් උන්වහන්සේ කියනවා නුඹ දකින දේ තේරුම් ගත යුතුයි අනිත් අය ඒ දේ තේරුම් ගන්න ඕන්ට තේරුම් ගන්න ලබන්නේ නැහැ. Where is this thing going to happen that everybody will see? මේ හැම කෙනෙක්ම දකින්නු ලබන්න යනා වූ කාරණා කොහෙද සිද්ධ වෙන්නේ යන්නේ? It is going to be at the holy place. ඒක ශුද්ධ ස්ථානයේ සිද්ධ වෙන්න යන්නේ. What is the holy place? දැන් මොකක්ද මේ ශුද්ධ ස්ථානය? In the Bible, in the Word of God, when God speaks about the holy place, He always refers to the temple of God in Jerusalem. දැන් උන්වහන්සේ ශුද්ධ ස්ථානය ශුද්ධ කියන දේ ගැන කතා කරන විට උන්වහන්සේ ප්‍රකාශ කරන ලබනවා නිතරම යෙරුසලමේ තිබෙනා වූ දේව මාලිගාව. So Jesus tells you, have your eyes open and you know where to look. ඒ නිසා යේසුස් වහන්සේ පවසනවා ඔබේ දෙවියන් ඔබ විවෘතව තියාගන්න ඔබ දන්නවා දැන් ඔබ කොහෙද බලන්න අවශ්‍ය කියලා. This event, this thing will happen at the holy place that is at the temple of God in Jerusalem. දැන් මේ දේ සිද්ධ වෙච්ච යනවා ඒ ශුද්ධ ස්ථානයේ යෙරුසලමේ දේව මාලිගාව තුලදී. And now is the question, there is no temple of God in Jerusalem today. දැන් අද ඒක ප්‍රශ්නයක් වෙන්න යනවා ඊළඟට හේතුව අද දවසේ ස්ථානයේ දේව මාලිගාවක් නැහැ මේ ස්ථානයේ. Today at the place where the temple of God was, දැන් අද දවසේ එදා දෙවියන් වහන්සේගේ දේව මාලිගාව තිබුණා වූ ස්ථානය it is not the temple of God, it is a Muslim mosque. ඒක To the last picture, to the ඒක අද දවසේ දෙවියන් වහන්සේගේ දේව මාලිගාව නෙවෙයි මුස්ලිම් ජාතිකයන්ගේ ස්ථානය වෙලා තිබෙනවා. The next one. The next. This is what is on the place where God's temple used to be. මෙම ස්ථානයේ තමයි පෙර දෙවියන් වහන්සේගේ මාලිගාව තිබුණේ. And it is not the temple of God. දැන් අද දවසේ ඒ දෙවියන් වහන්සේගේ මාලිගාව නෙවෙයි එතන තිබෙන්නේ. That is the Dome of the Rock, a Muslim mosque. මේක මුස්ලිම් ජාතිකයන්ගේ දේවස්ථානයක් වෙන්න යනවා. That means the things that Jesus is saying
ඒකෙන් අර්ථවත් කරන්නේ යේසුස් වහන්සේ පවසන්නා වූ කාරණාවන් Before they happen, the temple of God in Jerusalem must be built again. ඒ නිසා උන්වහන්සේ පවසන මේ කාරණාවන් සිද්ධ වෙන්න ප්‍රථම දෙවියන් වහන්සේගේ දේව මාලිගාව ඒ ස්ථානයේ ගොඩ නැගිලා තිබිය යුතුයි. I will explain about the building at the end today. ඒ නිසා අද දවසේ අවසානයේදී ඔබට පැහැදිලි කරන්නම් මෙම ගොඩ නැගිල්ල ගැන. But Jesus tells us, be careful, you know where to look, and when this thing happens, be ready. ඒ නිසා යේසුස් වහන්සේ කියනවා ඔබ පරිස්සම් වෙන්න මේ කාරණා සිද්ධ වෙන විට ඔබ දැන් දන්නවා ඔබ කොහෙද බැලිය යුත්තේ කියලා. Okay, going to our verse here, Matthew 24:15. අපි අපේ ශ්‍රමන්තය 24 15 පදයේ වෙතට අපි ගියොත් නැවත Let's come to the difficult part. අපි අමාරු කොටස වෙතට එමු. What is the abomination that causes desolation? දැන් මොනවද මේ පාඩු කරන පිළිකුල කාරණා කියන දේවල්? Now, let us understand the words first before we explain. අපි පැහැදිලි කරන්න ප්‍රථම අපි මේ වචනය තේරුම් ගනිමු. What is an abomination? මොකක්ද පාඩු කරන කියන එකේ අර්ථය? Abomination is something dirty, unholy, filthy. ඒකෙන් අදහස් කරනවා ඒක පවිත්‍රාත්වයක් නැති, ඒක ශුද්ධත්වයක් නැති කියන අර්ථය පැහැදිලි කරනු ලබනවා. And what is the meaning of desolation? ඒ වගේම first you say Abomination of desolation. in පසු අපි සඳහන් කරනවා පාඩු කරන කියන දේ ගැන. Desolation means it's deserted, it's empty, there is nobody there. ඒකෙන් අර්ථවත් කරනවා ඒක හිස් භාවයක්, කිසි කෙනෙක් ස්ථානයේ නැත කියන ස්වභාවය. So what is the abomination that causes desolation? දැන් අපි බලමු මේ පිළිකුල ඒ වගේම පාඩුව ඇති කරන මේ දේවල් ගැන. It is something dirty and unholy. ඒක යම් දෙයක් වෙච්ච යනවා ඒක අපවිත්‍ර දෙයක් ශුද්ධකම නැත්තා වූ That will take place at the holy place of God. ඒ පිළිකුල් දේ ඒ ශුද්ධ ස්ථානය අරගනු ලබන්ට යනවා. What is this act? මොකක්ද මේ ක්‍රියාව? What is this event? මොකක්ද මේ කාරණය? We have to go to see how the prophecy in the Bible continues. අපි දැන් බලන්න යනවා දකින්න යනවා අනාගත වාක්‍ය කොයි වගේද සඳහන් වෙලා තිබෙන්නේ කියලා. And see what God revealed to Apostle Paul. Apostle Paul. අපි දැන් බලන්න යනවා අපොස්තල පාවුල් තුමාට දෙවන් වහන්සේ කොයි ආකාරයෙන්ද මේ දේ විතරව කරලා තිබෙන්නේ කියලා. In 2 Thessalonians 2:3-4. දෙක තෙසලෝනික 2:3-4 දක්වා. 2 Thessalonians 2:3-4. දෙක තෙසලෝනික 2:3-4. It is necessary today to see all these passages because then you will have the understanding that Jesus wants you to have. ඒක ඉතාමත් අත්‍යවශ්‍යයි ඔබ මේ සියලු පදයන් ඔබ බැලීම ඒවතුරට යොමු වීම අපි ඒ උන්වහන්සේ පවසූ කාරණාවල් දකින පිණිස. I mean, if you cannot find it in your Bible, you can see it on the board. ඔබට බයිබලයේ පෙන්නලා ගන්න බැරි නම් ඔබට තිරේ මත දකින්න පුළුවන්. Don't let anyone deceive you in any way, for that day will not come until the rebellion occurs and the man of lawlessness is revealed, the man doomed to destruction. He will oppose and will exalt himself over everything that is called God or is worshipped, so that he sets himself up in God's temple, proclaiming himself to be God. කිසිවෙක් කිසිසේත් නුඹලා රවට්ටන්ට ඉඩ නාරින්න. මක් නිසාද ඇදහිල්ලෙන් වැටී යාමත් විනාශයේ පුත්‍රයා වන පාපේ මනුෂ්‍යයා එළිදරව් වීමත් පළමුවෙන් වුණොත් මිස ඒක නොපැමිණෙන්නේය. ඔහු දෙවියන් වහන්සේයි කියනු ලබන්නා වූ නොහොත් නමස්කාර කරනු ලබන්නා වූ සියල්ලන්ට විරුද්ධව සිට ඒ සියල්ලන්ට වඩා තමාම උසස් කරගෙන දේව මාලිගාවේ වාඩි වී හිඳ තමා දෙවිව සිටින්නේයයි පෙන්වන්නේය. Amen.
The man of lawlessness that is mentioned here is Antichrist. දැන් මේ ස්ථානයේ දේවත්වය ඔහුට අරගෙන කතා කරන පුද්ගලයා ඔහු අන්තක්‍රිස්තුස්. And what he will do, ඔහු මොනවද කරන්න යන්නේ? he will go into the temple of God. ඔහු දෙවියන්ගේ දෙවන් වහන්සේගේ මාලිගාව වෙතට ගිහිල්ලා He will say, I am God. ඔහු කියන්නේ යනවා මමයි දෙවියන් වහන්සේ. And he will demand everybody to worship him. ඊට පස්සේ ඔහු සෑම කෙනෙක්වම යොමු කරන්න යනවා ඔහුට නමස්කාර කරන පිණිස. This is the unclean thing. A man of Satan to come into the temple of God and say, I am God, worship me. මේක තමයි පිළිකුල දනවන කාරණය වෙච්ච යන්නේ. සාතන්ගේ මිනිස්සෙක් දේව මාලිගාවට ඇවිල්ලා පවසන්න යනවා මමයි දෙවියන් වහන්සේ මට නමස්කාර කරන්න කියලා. You see, Satan is trying to imitate God. ඔබ දකින්නවද සාතන් උත්සාහ කරනවා දෙවියන් වහන්සේගේ ස්ථානයේ ගනු ලබන්නට. God sent his son, Jesus Christ, to save us. දෙවියන් වහන්සේ උන්වහන්සේගේ පුත්‍රයාණන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ලැබනු ලැබුවා අප වෙනුවෙන් මරණයට පත් වෙන්න. To be our Savior. අපගේ ගැලවුම් කාර්යය වනු ලබන පිණිස. Jesus is God and became man. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේව සිටියා උන්වහන්සේ මනුෂ්‍ය ස්වභාවයට පත් වුණා. And Satan is going to use a man to proclaim him as Savior to take the place of Christ. දැන් සාතන් උත්සාහ දරන්න යනවා මනුෂ්‍යෙක්වම පාවිච්චි කරමින් ඔහුට දේවත්වය දීලා ඒ දෙවියන් වහන්සේගේ සලස්ව විනාශ කරලා ඔහුගේ තැන ලබා ගන්න පිණිස. And this will be the beginning. When you see the abomination of desolation, then Jesus says in Matthew 24:16, run away. දැන් ඒ ස්ථානයේ ශිදමතේ 24:16 වෙනි පදේ පවසුවා වගේ ඒ දේවල් මෙම පිළිකුල වගේ කාරණාවල් මේ දේවල් පාලු කරන මේ දේවල් සිද්ධ වෙන වෙලාවේ නුඹලා කඳුවලට පලා යතුවා ඔබ යන්නේ ස්ථානවලින් කියලා පැවසුවා. Because that will be the beginning of very hard times. මක්නිසාද මේ කාලය වෙච්ච යනවා ඉතාම අමාරු පසු කරන්ට තිබෙන අමාරු කාලයක ආරම්භය වෙනු ලබන්නට යනවා. This time is called in the word of God the great tribulation, the great suffering. මේ කාලය දෙවියන් වහන්සේගේ වචනේ පැහැදිලි කරනු ලබනවා ඉතාම පීඩා විඳින්නා වූ කාලයක් කියලා. And Jesus will allow it to happen only for 3.5 years. Otherwise, everybody would be destroyed. දැන් යේසුස් වහන්සේ මේ දේවල් සිදුවෙච්ච ඉඩහරිනේ වසර 3මානක කාලයක් පමණයි. එසේ නොමැති වුණා සියලුම සෙනඟ මේ තුලින් විනාශයට පත් වෙලා යාවි. And Jesus explains in the rest of the verses in Matthew 24 what will happen, but we will see it next time. දැන් උන්වහන්සේගේ වචනේ 24 වෙනි 25 වෙනි පරිච්ඡේදය අපි දකිනවා ඊතුරු පදවල උන්වහන්සේගේ සිද්ධ වෙන්න යනා වූ කාරණා ගැන තව පවසනවා. නමුත් ඒ දේ ගැන අපි ඊළඟ අවස්ථාවේ අධ්‍යයනය කරන්න යනවා. Now from what we understand, Antichrist will go into the temple of God, say, worship me. දැන් අපි තේරුම් ගත්ත කාරණේ නම් මෙම අන්තික්‍රිස්තුස් දේව මාලිගාවට ගිහිල්ලා ඔහු කියාට යනවා මට නමස්කාර කරන්න කියලා. And then he's going to put there possibly an image of him. ඒ වගේම අපිට විශ්වාසයි ඔහු කියාට යනවා ඔහුගේ ප්‍රතිරූපයක් නැතිනම් රූපයක් ඔහු ගැන ඔහුව and demand to be worshipped. මනුෂ්‍යයන්ට නමස්කාර කරන්න රූපයක් ප්‍රතිරූපයක්. I say this because now we will go to the book of Revelation to understand better. දැන් මේ දේ මම ඔබට පවසන්නේ අපි තව හොඳට මේක පැහැදිලි කරගන්න පිණිස අපි යන්න යන එළිදරව් පොතට. In the book of Revelation, Antichrist is called as the beast. දැන් මෙම අන්තික්‍රිස්තුස් එළිදරව් පොතේ සඳහන් කරන්න යනවා මුර්ගයෙක් වශයෙන්. Or the first beast. නැතිනම් ප්‍රථම මෙම මුර්ගයා විදියට. Or the beast that was wounded but lived. නැතිනම් ඒ සිද්ධ වුණා වූ කාරණා තුළින් තුවාල ලැබුවා වූ පුද්ගලයා. This beast is a political leader.
දැන් මෙම පුද්ගලයා මෙම මුර්ගයා ඔහු දේශපාලඥ මූලිකයෙකු වෙච්ච යනවා. But he will have an assistant ඒ වගේම ඔහුට සිටින්න යනවා සහකාරයෙක්, which will be called the false prophet. ඔහු හඳුන්වන්න යනවා වැරදි අනාගත වක්තුවරයෙක් වශයෙන්. Now these things that I tell you will happen. I don't know how soon, but will happen. මේ දේවල් ඔබට පැහැදිලි කරන්න යන්නේ මේ දේවල් කළ සිද්ධ වෙන්න යනවා. නමුත් අපි දන්නේ නැහැ කොයි ආකාරයෙන්ද කියලා. Let's go quickly to the book of Revelation, chapter 13. අපි තායික්මනේ එළදරව් 13 වෙනි පරිච්ඡේදය වෙතට යනවා. We are going to read 13 to 18. 13 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ සිට 14 වෙනි පදයේ දක්වා. Eliteraw dahatune sitse dahate. Revelation 13 to 18. Let us read slowly. එළදරව් 13 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ සිට 18 වෙනි පදයේ දක්වා. He starts speaking about the false prophet. ඉස්ලාම මෙතන වැරදි අනාගත වක්තු බොරු අනාගත වක්තු ගැන කතා 13-14 පද. And he, the false prophet, performed great and miraculous signs, even causing fire to come down from heaven to earth in full view of men. Because of the signs, he was given power to do on behalf of the first beast, this is the Antichrist. He deceived the inhabitants of the earth. He ordered them to set up an image in honor of the beast who was wounded by the sword and yet lived. That is the Antichrist. මනුෂ්‍යයන් ඉදිරියේ අහසින් පොළවට ගිනි බස්වන තරමට මහත් හාස්කම් කරන්නේය. කඩු පහර ලැබ ජීවතු මුර්ගයාට රූපයක් සාදන්ට ඕනෑයයි පොළවේ වැසියන්ට කියවි මුර්ගයා ඉදිරියේ කරන්ට ලැබුණු හාස්කම් කරන කොටගෙන ඌ පොළවේ වැසියන් මුලා කරන්නේය. And I continue, verse 15 to 18. He was given power to give breath to the image of the first beast, so that it could speak and cause all who refused to worship the image to be killed. He also forced everyone, small and great, rich and poor, free and slave, to receive a mark on his right hand or on his forehead, so that no one could buy or sell unless he had the mark, which is the name of the beast or the number of his name. This calls for wisdom. If anyone has insight, let him calculate the number of the beast, for it is man's number. His number is 666. මුර්ගයාගේ රූපය කතා කර සියල්ලන් මරණු ලබන්ට සලස්වන පිණිස පවා මුර්ගයාගේ රූපයට පණ දෙන්න ඌට බලය ලැබුණේය. පවද ලොකු කුඩා පොහොසත් දිලිඳු දාස නිර්දාශ යන සියල්ලන්ට තමුන්ගේ දකුණතේ හෝ නරලේ හෝ සලකුණක් ලබන්ට ඒ සලකුණ වන මුර්ගයාගේ නාමය හෝ උගේ නාමයේ ගණන හෝ ඇත්තාට මිස අර කිසිවෙකුට මිලේට ගන්ටවත් විකුණන්ටවත් නුපුළුවන් වන හැටියට සලස්වන්නේය. මෙහි ප්‍රඥාව ඇත්තේය. නුවණ ඇත්තා මුර්ගයාගේ ගණන් කරාවා. මක්නිසාද එක මනුෂ්‍යයාගේ ගණනක් උගේ ගණනද 766ක්ය. Amen. Have you heard this number 666? ඔබ අහලා තිබෙනවද මේ අංකය 666? Yes. I will not explain it today because we will not finish. මම අද දවසේ ඒක පැහැදිලි කරන්න යන්නේ නැහැ හේතුව ඒක පටන් ගත්තොත් අද දවසේ අපිට හමාර කරන්න වෙන්නේ නැහැ. But God says here, those that don't follow Antichrist, they will have this mark. දැන් යේසුස් වහන්සේ කියනවා උන්වහන්සේ කියනවා ඒ අන්තක්‍රිස්තුස් අනුගමනය කරන්නා පුද්ගලයන් පිට මේ ලකුණ තිබෙන්න යනවා කියලා. And they will suffer very much. ඕන් එම ලකුණ නැති අය බොහෝසේ පීඩා විඳින්න යනවා කියලා. Amen. So, you understand what is the abomination now? දැන් ඔබට තේරුම් ගියා මොකද්ද මේ පිළිකුල දලවන කාරණේ කියලා. The abomination of desolation is when the man of Satan, Antichrist,
දැන් මෙම පිළිකුල දනවන කාරණය වෙනු ලබන්නේ සාතන්ගේ මිනිසෙක් වෙන්නා වූ Antichrist will proclaim that he is God and he is the Savior in the place of Christ. ඔහු ප්‍රකාශ කරන්නට යනවා ඔහු ගැලවුම් කාර්යය ඔහු දෙවියන් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේගේ ස්ථානයේ ගනිමින් He will do it in the holy place, in the temple of God. ඔහු මේ දේවල් කරන්නට යන්නේ දෙවියන් වහන්සේගේ ශුද්ධ මාලිගාවේ දෙවස්ථානයේ. And that was the desire of Satan from the beginning. මේක තමයි සාතන්ගේ ආශාව කැමැත්ත උනේ ආරම්භයේ සිටම. Remember, Satan was an angel. ඔබට මතකද සාතන් දේව දූතයෙක්ව සිටියා. But he wanted to put himself above God. ඔහුට අවශ්‍ය වුණා ඔහුගේ ස්ථානය දෙවියන් වහන්සේට වඩා ඉහළින් තබන්න. Now he is using a man, Antichrist, to put himself above Christ. දැන් දෙවියන් මෙව සාතන් මිනිසෙක්ව පාවිච්චි කරන්නට යනවා දෙවියන් වහන්සේගේ ස්ථානයට වඩා ඉහළින් මේ මිනිසයාව තබනු ලබන පිණිස. Are you following me? ඔබ මා එක්කද ඔබ මා සමග මාව අනුගමනය කරනවද? Are you tired? No. I will continue. Yes. It's okay. Good. Let's go back to our original verse. Let's go back to අපේ මූලික වචනය වෙත අපි නැවත යමු. ශුද්ධ මතේ 24 වෙනි පරිච්ඡේදයට. We spoke about the holy place. අපි ශුද්ධ ස්ථානය ගැන කතා කළා. About the abomination that causes desolation. ඒ වගේම අපි කතා කළා පානුව පිළිකුල දනවන මෙම කාරණා ගැන. Well, we didn't speak it, but it is the part that says prophesied by prophet Daniel. දැන් ඒ වගේම අපි කියවනු ලැබුවේ නැහැ පැහැදිලි කරනු ලැබුවේ නැහැ අනාගත වක්තෘ දානියෙල් විසින් කියන ලද කාරණේ කියන ගැන. Now the good thing of the word of God, although it was written it took 1,600 years to be written. මේ දේව වචනේ තිබෙන ඉතාම වැදගත්ම කාරණේ තමයි ඒක ලියවිලා තිබුණු ලබන්ට වසර 1600ක් වැනි දීර්ඝ කාලයක් ගත වුණා වුවත් There is agreement. ඒ හැම දෙයක් තුළම ඒකත්වයක් තිබෙන්න යනවා. Only God could do it. දෙවියන් වහන්සේට පමණයි ඒක කරන්න හැකි වුණේ. And here it refers to Daniel 9:27. දැන් අපි බලන්න යනවා දානියෙල් 9 වෙනි පරිච්ඡේදයේ 27 වෙනි පදයට. Daniel 9:27. දානියෙල් 9 වෙනි පරිච්ඡේදයේ 27 වෙනි පදය. I will not be long. Now Daniel 9:27. He will confirm a covenant with many for 1 7 or 1 week. In the middle of the 7, he will put an end to sacrifice and offering. And on a wing of the temple, he will set up an abomination that causes desolation until the end that is decreed is poured out on him. ඔහු සතියකට බොහෝ දෙනෙකු සමග ගිවිසුමක් ස්ථීර කොට සතිය මැදදී යාගයත් ආහාර පූජාවත් නවත්වන්නේය. පාලු කරන්නේ පිළිකුලවල මුදුන පිට එන්නේය. පාලු කරන දේ පිටට නියම වූ තීන් දුව දක්වාම උදව්ස වගුරුවනු ලබන්නේය කීවේය. Amen. This was written about 600 years before Christ. ක්‍රිස්තුස් වහන්සේ පැමිණෙන්නට ප්‍රථම වසර 600කට පෙර මේ දේ ලියනු ලැබුවා. And it speaks about the Antichrist. ඒ ස්ථානයේ සඳහන් කතා කරනු ලබන අන්තික්‍රිස්තුස් ගැන. Here he speaks about 7 or a week. දැන් මේ ස්ථානයේ 7 ලකුණු එසේ නැත්නම් සතිය කියන දනවන කාරණය. Our week has 7 days, 24-hour days. අපේ දවසට පැය 24යි සතියට දවස් 7යි. A prophetic week usually has years. දැන් අනාගත වාක්‍ය පවසන ආකාරය තුල ඒවා තුල සදාන් වෙච්ච යන වර්ෂ ගණන්. So here you see that Antichrist will make the agreement and will be in power for 7 years or a week of years. දැන් අපි දකින්න යනවා
Antichrist කාරණය සාධාරණ කරන්නේ යනවා ගිවිසුමක් ඇති කරගන්න යනවා වසර 7ක් තිස්සේ ඒකේ අපි දකින්න ලැබෙනවා දින 7ක් නැතිනම් සතියක් කියලා. But in the middle, after 3.5 years, නමුත් මේ මැදදී මධ්‍යස්ථානයේදී වසර 3.5කට පසුව he will put this abomination of desolation, he will proclaim himself to be God. ඊට පස්සේ දැන් ඔහු මේ පාළුව නැතිනම් පිළිකුණ දනවන කාරණා සිද්ධ කරන්න යනවා. ඒ කියන්නේ ඔහු දෙවියන් වහන්සේ බවට ඔහු ප්‍රකාශ කරන්න යනවා. What I told you before, the same things and the same you can find in the book of Revelation also. දැන් මම ඔබට පෙන්න පැවසුවා එමම කාරණය ඔබට එළිදරව් පොතේ සොයාගන්න හැකි වෙනු ලබනවා. Now, what Daniel prophesied about the year 600 before Christ, දැන් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රථම වසර 600කට ප්‍රථම දානියෙල් මේ දේ ප්‍රකාශ කරනු ලැබුවා. about 400 years later, වසර 400කට පසුව, that is the year 167 BC, හරියට වසර 6 the year 167 before Christ, ක්‍රිස්තුස් වහන්සේට පැමිණෙච්ච උන්වහන්සේ වසර 600කට ප්‍රථම a Greek army general came from Syria and conquered Jerusalem. දැන් අපි දැක්ක සිරියාවේ සිට එක්තරා මූලිකයෙක් එක්තරා ඒ රාජ්‍ය පාලනය කරන්නා මූලිකයෙක් ආවා මෙම යෙරුසලම යටත් කරගනු ලබන පිරිස And put the statue of a Greek god in the temple of God. මේ දේ සිද්ධ වුණේ වර්ෂ 667 දී ඔහු ග්‍රීක වරුන්ගේ ප්‍රතිමාවක් දැමනු ලැබුවා එම දේශය තුල නමස්කාර කරන්න. In the temple of God, in the Holy of Holies, he sacrificed unclean animals to the statue. මෙම ප්‍රතිමාවට මෙම දේවමාලිගාව තිබුණු ස්ථානයේ වූ මෙම ප්‍රතිමාව තබමින් ඔහු අපවිත්‍ර සතුන් පූජා කිරීම සිද්ධ කරනු ලැබුවා. Unclean animals of the Old Testament like pigs. හරියට අපවිත්‍ර සතුන් කියලා කියන්නේ පරණ ගිවිසුමේ ඌරන්. And he forced the Jewish priests to eat the meat. ඒ නිසා මෙම පුද්ගලයන් යුදෙව් මූලිකයන් යුදෙව් පූජකයන්ව යොමු කළා මෙම අපවිත්‍ර ආහාර අනුභව කරන පිණිස. So people thought that that was the fulfillment of the prophecy of Daniel. දැන් මනුෂ්‍යයන් හිතුවා මේ දේවල් සිදු වන විට මේ ගැන තමයි දානියෙල් පැවසුවේ කියලා. But Jesus in Matthew 24:15, නමුත් යේසුස් වහන්සේ මතෙව් 24 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයේ he said, no, this will happen in the future. That is why, go back to Matthew 24. නමුත් උන්වහන්සේ කියනවා නැහැ මේ දේ සිද්ධ වෙන්න යනවා අනාගතයේදී ඒක නිසායි. That is why at the end he says, the reader will understand. ඒක නිසායි අවසානයේ කියන්නේ කියවන්නා තේරුම් ගනිවා කියලා. Jesus is speaking not about the event that happened 200 years before him. දැන් යේසුස් වහන්සේ මෙතන කතා කරන්නේ නැහැ උන්වහන්සේගේ පැමිණීමට ප්‍රථම වසර 2000කට ප්‍රථම සිද්ධ වුණා මේ කාරණේ ගැන. He says, no, Antichrist has not come, he will come. That's why you need to understand. එනිසා උන්වහන්සේ කියනවා නැහැ අන්තික්‍රිස්තුස් සාම පැමිණිලා නැහැ අන්තික්‍රිස්තුස් ඉදිරියේ පැමිණෙනු ලබන්න යනවා කියලා. Amen. You understand the verse now? ඔබට දැන් I will explain every part of the verse now. ඔබට දැන් මේ වචනේ තේරුණාද? අපි කියුවා මේ සෑම වචනයක් තුලම There is only something that is missing for the fulfillment of this prophecy. මෙම අනාගත වාක්‍යයේ සම්පූර්ණ වීම තුල එක කාරණයක් අතපසු වෙලා තිබුණු ලබනවා. There is no temple of God today in Jerusalem. අද දවසේ යෙරුසලමේ දෙවියන් වහන්සේගේ මාලිගාව ස්ථානයේ නැහැ. Now let us speak a few things about the temple of God and then I will close. දැන් අපි දෙවියන් වහන්සේගේ මාලිගාව ගැන කරුණු කිහිපයක් ඔබට පවසලා මේ දේ අපි අවසන් කරන්න යනවා. The temple of God was built for the first time by Solomon. ප්‍රථම වතාවට දෙවියන් වහන්සේගේ මාලිගාව ගොඩනැගුණු ලැබුවේ සාලමෝන් රජතුමා විසින් about the year 1000 before Christ. ක්‍රිස්තුස් වහන්සේ පැමිණෙච්ච වසර 1000කට ප්‍රථම. This was destroyed by the Babylonians about 400 years later. වසර 400කට පසුව
බබිලෝනිය ජාතිකයන් විසින් මෙම දේව මාලිගාව විනාශ කරනු ලැබුවා. Then it was built again by, if you remember your Old Testament, by Zorobabel. සරුබාබෙල් කියන රජතුමා විසින් එම දේව මාලිගාව නැවත වතාවක් ගොඩනගනු ලැබුවා. And later Herod made it bigger. ඊට පස්සේ හෙරෝද් රජු විසින් ඒක විශාල කරනු ලැබුවා. And it was destroyed in the year 70 after Christ. ක්‍රිස්තුස් වහන්සේට පසුව වර්ෂ 70 දී ඒක නැවත වතාවක් විනාශ කරනු ලැබුවා. And for 2000 years, දැන් වසර 2000ක් තිස්සේ for 2000 years, there is no temple of God here in Jerusalem. දැන් වසර 2000ක් තිස්සේ අද ස්ථානයේ දෙවියන් වහන්සේගේ මාලිගාව නෙවෙයි නැහැ. But the Bible says, and Jesus says, and the prophets say that this temple must be built again, because that is the temple where Antichrist will proclaim himself to be God. දැන් යේසුස් වහන්සේත් ඒ වගේම දේව වචනයෙන් පවසනවා මෙම දේව මාලිගාව නැවත වතාවක් ගොඩනගනු ලබන්න යනවා. හේතුව මෙම අන්තික්‍රිස්තුස් දෙවියන් කියලා සනාථ කරන්න ඔප්පු කරන්න ප්‍රකාශ කරන්න යන්නේ මේ දේව මාලිගාව තුලදී කියලා. If you go to Israel today, ඔබ අද දවසේ ඊශ්‍රායල් දේශයට ගියොත් most of the people in Israel, they want to rebuild the temple. ඊශ්‍රායල් දේශයේ සිටින බොහෝ සෙනගට අවශ්‍ය වෙලා තිබෙනවා අද දවසේ මෙම දේව මාලිගාව නැවත ගොඩනගන්න. Because after 2000 years, Jerusalem became Jewish to the people of Israel. මාර්ගසාර වසර 2000කට පසුව නැවත වතාවක් යෙරුසලම යුදෙව් සෙනගාටට ඔවුන්ගේ දේශීය බවට පත්වනු ලැබුවා. The only that is missing is the temple of God that is not there. එක දෙයයි ඔවුන්ට අහිමි වෙලා තිබෙන අත පසු වෙලා තිබෙන එක තමයි දේව මාලිගාව. And there are many organizations that are working on this. මේ කාරණය තුල බොහෝ සංවිධාන කටයුතු කරමින් තිබෙනවා. If you check even in the internet, ඔබ අන්තර්ජාලය තුලින් ඔබ පරීක්ෂා කරලා බැලුවා you can find some organizations. ඔබට සොයා ගන්න පුළුවන් වෙනම සමහර සංවිධානයන්. I checked one, it's called the Temple Institute. එක ආයතනය සංවිධානයක් පාස සොයා ගන්න ලැබුවා. ඒක දේවස්ථාන ආයතනය කියලා උනම් දමලා තිබෙනවා. They have made the plans ඕන් දැනටමත් ඔවුන් සලස්ම හදලා තිබෙනවා. of the construction of the temple. එම දේව මාලිගාවේ ආකෘතිය නැතිනම් ඒ ගොඩ නැගීමේ කාරණාවන්. They have made again the vessels that are used. The vessels, the things they use for the worship in the temple of God in the Old Testament. ඒ වගේම පරණ ගිවිසුම තුළ ඔවුන් නමස්කාරය සඳහා පාවිච්චි කළා විවිධ ඒ ද්‍රව්‍යමය දේවල්. And they have made the garments of the priests. ඒ වගේම පූජකයා පාවිච්චි කරන්නා වූ පූජකයා පරදින්නා වූ එම වස්ත්‍ර පවා ඔවුන් සකස් කරලා තිබෙනවා. According to the specifications of the Old Testament, the law of Moses. දැන් මෝසස්ගේ ආඥාව මෝසස්ගේ ව්‍යවස්ථාවට අනුකූලව They are even training people to become priests to know how to do sacrifices, because there are no sacrifices of animals today. ඕන් මනුෂ්‍යයන් පුරුදු පුහුණු කරමින් සිටිනවා විවිධ සතුන්ව පූජා කරන ආකාරය කොයි වගේද කියලා ඕන්ට පෙර පුරුදු කිරීම සිදු කරමින් සිටිනවා. But there is a practical problem which is great. නමුත් ඒ ස්ථානයේ ඉතා මහත් ලෙස බලපාන ප්‍රායෝගික ප්‍රශ්නයක් තිබෙන්න යනවා. On the Temple Mount or the Mount Moriah, we have the Muslim mosque there. දැන් මොරායා කන්ද මත නැතිනම් එම දේවස්ථානයේ තිබෙන කන්ද මත අද දවසේ මුස්ලිම් ජාතිකයන්ගේ දේවස්ථානයක්. If the Israelites destroy this Muslim mosque, which is one of the holy places of the Muslims, ඔවුන් උත්සාහ දැරුවොත් මෙම මුස්ලිම් ජාතිකයන්ගේ ශුද්ධ ස්ථානයක් වෙන්නා වූ මෙම දේවස්ථානය විනාශ කරලා දමන්න we may have the World War III. ඊට පස්සේ අපිට තුන්වෙනි ලෝක යුද්ධයක් පවතින්න යනවා. They cannot do that. ඒක කවදාවත් උන්ට කරන්න බෑ. But listen to this. නමුත් ඔබ මේකට සවන් දෙන්න. I was reading that it was found by the archaeologists
එතුමා එක දෙයක් එක යම් කණ්ඩායමක් නැතිනම් ඒ ගැන දැනුම තිබෙන අය සොයාගත්තා වූ එක දෙයක් එතුමා කියවනු ලැබුවා. That the Holy of Holies of the old temple of God, දෙවියන් වහන්සේගේ ශුද්ධ ස්ථානය කියන ස්ථානය, it is next to the temple or to the Muslim mosque. ඒක මුස්ලිම් අද දවසේ මුස්ලිම් දේවස්ථානය අස්සලින් එක පැත්තක තමයි ස්ථානය තිබෙන්නේ උන් සඳහන් කළා. You understand? It's next to it. They don't have to destroy the mosque. දැන් එම දෙවියන් වහන්සේගේ ශුද්ධ ස්ථානය කියලා පෙර උන් සඳහන් කළා එම ස්ථානය එම මුස්ලිම් දේවස්ථානය අස්සලින්ම තමයි තිබෙන්නේ. නිසා උන්ට අවශ්‍ය නැහැ එම මුස්ලිම් දේවස්ථානය විනාශ කරන්න. So the plans are ready. එනිසා මෙම සරස්ම දැන් සූදානම්. The place is ready. You see there is space next to the mosque. ඒ වගේම භූමියක් ඉඩ කඩ සූදානම්ව තිබෙනවා. ඔබ දකිනවා ඒ කස්සලින් තිබෙනා ඉඩ. What is missing is an agreement between the Arabs and the Israelites. එක දෙයක් තමයි අතපසු වෙලා තිබෙන එක තමයි අරාබිවරුන් ඒ වගේම ඊශ්‍රායෙලියන් අතර ගිවිසුමක් ඇතිවීම. To build the temple. මෙම මාලිගාව ගොඩනැගීමට. Now possibly this is what I say will happen. බොහෝ දුරට මම ඔබට පවසන්නා වූ මෙම කාරණය සිද්ධ වෙන්න යනවා. I don't say it will happen this way, but it is very possible from what we understand. මම ඔබට කියන්නේ නැහැ ඒක මේ සතිය තුළ සිද්ධ වෙවි කියලා. නමුත් බොහෝ දුරට ඒක ඉතා ඉක්මනින් සිද්ධ වෙනු ලබන්න යනවා. A great political leader will appear. දැන් ඉතා විශේෂයි කියන මෙම දේශපාලනඥයා පෙනී සිටින්න යනවා. We know it will be the Antichrist. අපි දැනුගනු ලබන්න යනවා අන්තික්‍රිස්තුස් බවට. And he will manage to make an agreement between the Arabs and the Israelites. දැන් ඔහු පුළුවන්කම ඇති කරගනු ලබන්න යනවා අරාබිවරුන් ඒ වගේම ඊශ්‍රායෙලියන් අතර ගිවිසුමකට පැමිණෙනු ලබන්න. And part of the agreement will be that the Jews will build their temple next to the temple, the mosque of the rock. ඔවුන්ගේ එකගත්වය නැතිනම් ඒ ගිවිසුම තුළ ඔහු කාරණයක් සිදු කරන්න යනවා එම මුස්ලිම් දේවස්ථානයේ අස්සලින් නැතිනම් එම කන්ද මත එම අස්සල එම දේවගෘහය දෙවියන් වහන්සේගේ දේවගෘහය ගොඩනගන්න යන බවට. And as the plans are ready, it's a matter of months. The temple to be built there. එනිසා දැනටමත් එම සරසුන් සූදානම් එම මාස ගණන් තීරණය වන විට ඒ දේවල් සිද්ධ වෙනු ලබන්න යනවා. But Jesus says, you watch. නමුත් යේසුස් වහන්සේ කියනවා ඔබ බලා සිටින නැතිනම් ඔබ අවධානය තබාගෙන සිටින්න. Because when you see something like this happening, හේතුව ඔබ දකින විට මේ වගේ කාරණාවල් සිද්ධ වෙමින් යනවා. in about 7 years I will come back, Jesus. උන්වහන්සේ ඒ දේවල් සිදු වන අතරතුරදී වසර 7 සම්පූර්ණ විට වන විට උන්වහන්සේ පැමිණෙන්න යනවා. Be ready because there will be great suffering. උන්වහන්සේ කියනවා ඔබ සූදානම් වෙන්න හේතුව විශාල වද විඳින පීඩා පැමිණෙන්න යනවා. And you have to stand and believe and have faith in me. ඒ නිසා ඔබට සිද්ධ වෙනවා මා කෙරේ විශ්වාස කරන්න ඇදහිල්ලෙන් මා සමග සිට ගන්න කියලා උන්වහන්සේ පවසනවා. And especially the last 3.5 years it will be the worst. විශේෂයෙන් වසර 3 අවසාන 3මාර කාලය තුළ ඉතා දරුණු ලෙස මේ දේ සිදු වෙනු ලබන්න යනවා. But after that Jesus is coming. නමුත් ඊට පසුව මේ කාලය හමාර වන විටම යේසුස් වහන්සේ පැමිණෙන්න යනවා. Amen. Amen. And I will end with this. You see, the Jews, they are deceived and they believe that by building the temple, they will have the favor of God. දැන් මේම යුදෙව් සෙනග ඕන රැවටිලි ස්වභාවයකට හසු වෙලා තිබෙනවා. ඕන් හිතන්න යනවා අපි මෙම දේව මාලිගාව ගොඩනගන්න යනවා දෙවියන් වහන්සේගේ කරුණාව තුළ කියලා. They think that by building the temple they will please God. ඕන් හිතනවා අපි මේ දේව ගෘහය නැවත ගොඩනැගීම තුළ දෙවියන් වහන්සේකට ප්‍රසන්න වෙන්න යනවා කියලා. But God's favor is not anymore on the temple. නමුත් දෙවියන් වහන්සේගේ කරුණාව තව දුරටත් මෙම දේව ගෘහය මත නෙවෙයි රැඳිලා තිබෙන්න යන්නේ. God's favor is on Jesus. දෙවියන් වහන්සේගේ කරුණාව යේසුස් වහන්සේ මතයි. It's not on the temple. ඒක දේව ගෘහයක් මත නෙවෙයි. And you that have Jesus in you, එනිසා ඔබ තුළ යේසුස්
වහන්සේ සිටින විට you are the temple of God. ඔබයි දෙවියන් වහන්සේගේ මාලිගාව. And God is pleased with you. ඒ නිසා දෙවියන් වහන්සේ ඔබ සමග ප්‍රසන්න වෙන්න යනවා. There is no need of a temple anymore. ඒ නිසා තව දුරටත් කිසිම දේව මාලිගාවක් අවශ්‍ය නැහැ. And Jews will be deceived, I believe. ඒ නිසා මේ දේ තුල යුදෙව් සෙනග රැවටිලි භාවයකට හසු වෙලා සිටිනවා. By coming to an agreement with this leader, Antichrist, මෙම අන්තික්‍රිස්තුස්ගේ මූලිකයන් සමග ඔවුන් ගිවිසුමකට පැමිණෙන්න යනවා. who probably will promise after the agreement, I will build the temple for you. ඒ නිසා ඔහු අනිවාර්යෙන් ප්‍රකාශ කරන්න යනවා මමයි නුඹලා වෙනුවෙන් මේ දේව මාලිගාව ගොඩනැගුවේ කියලා. But you have to follow me. ඒ නිසා නමුත් නුඹලාට සිද්ධ වෙනවා මාව අනුගමනය කරන්න කියලා. Because the eyes are blinded and they have not recognized Jesus. හේතුව ඔවුන්ගේ ආස් අන්ධව තිබෙනවා. ඒ තුල ඔවුන්ට නොහැකි වෙලා තිබෙනවා යේසුස් වහන්සේව හඳුනා ගන්නට. God is not pleased with them. දෙවියන් වහන්සේ ඔවුන් ගැන ප්‍රසන්න වෙන්න යන්නේ නැහැ. But during the time of the Antichrist, the last 3.5 years, නමුත් මේ අන්තික්‍රිස්තුස්ගේ කාලය තුල අවසාන වසර 3මාර කාලය තුල many people of Israel will understand their mistake and will come to Jesus. ඊට පස්සේ බොහෝ ඊශ්‍රායල් සෙනග තේරුම් ගන්න යනවා මෝඩ් කරගත්තා වූ වරද්දක් කියලා. ඒ තුලින් ඔවුන් යේසුස් වහන්සේ වෙතට නැවත හැරෙන්න යනවා. Amen. ආමේන්. Remember, you are the temple of God today. ඔබ මතක තියාගන්න ඔබයි දෙවියන් වහන්සේගේ මාලිගාව. Let us pray. Let us pray. Lord Jesus, thank you because you open our eyes and you want us to be prepared. ස්වාමී යේසුස් වහන්සේ අපිට ස්තුතිවන්ත වෙනවා හේතුව ඔබ වහන්සේ අපේ ජීවිත විවෘත කරලා අපිට අවශ්‍යයි අපේ දේවල් තේරුම් ගැනීම. To understand the signs of the times. ඒ කාලේ ලකුණු තේරුම් ගැනීම. Lord, thank you because you don't keep it as a secret from us. ස්වාමී අපි ඔබට ස්තුති කියනවා ඔබ ඒක රහසක් වගේ තබාගෙන නොසිටින නිසා. But you want us to know. නමුත් ඔබට අවශ්‍යයි අපේ දේවල් දැන ගැනීම. Help us, Lord, to be ready. ඔබ තුල සූදානම් වෙන්න අපිට උපකාර කරන්න. Help us, Lord, to be prepared not to be deceived like so many other people. අන් සෙනග වගේ රැවටීමටපත් නොවි ඔබ ඉදිරියේ සූදානම් වෙන්න අපිට උපකාර කරන්න. And Lord, we thank you because we are your living temples today. අද දවසේ ඔබ වහන්සේගේ ජීවමාන දේව ගෘහය අපි නිසා ඔබ වහන්සේට අපි ස්තුතිවන්ත වෙනවා ස්වාමී. And you live in us. ඔබ අප තුළ ජීවත් වෙනවා ස්වාමී. Thank you, Lord. ඔබට ස්තුතියි ස්වාමී. Pray in the name of Jesus. යේසුස් වහන්සේගේ නාමයෙන්. Amen. ආමේන්.